जनता वसूदन चंद व्यापार देशपालन व्यापार रटन गिहिल्ला जनता वामंत्र चंद व्यापार लैसवा रणिल चंद चंद मगोडिलिस कड़ा कप्पल करनवा कड़ा कप्पल करला ओ विनोद विनवा एद्दम बलर तियांड चंद दिंड चंद दीनांड चंद मनोवागे कुरिरु मिनिस मनसत्तीन मुग्ध मिनियेत तमन्नासर तेरुंगा अपे दर्वांगे अपे तरुणयांगे पोदु जनतावगे अपे मातृभूमि वगकीम मे वगे साहसिक मुग्ध नायकयंट अपि पवरा दिय युतुद जनतावगे सीलु अपेक्षावन रटे प्रजातंत्रवादी ओहुट तवत् निद दादु सिल्लमक् विकराय एकायोगे मनस अडुद वेडिद किला बलन दादु सिल्लमक् विकराय ओहुट मे जीवित एनिसा मे हेम एककिम किया पान्यान कवरक्वत् नेवेयि मे पालकयन कवदावत् अपे रट हो अपे रटे जनताव गेन कल्पना करला तीन्दु गत्त नायकयन नेवेयि एगोलो कल्पना करन्ने तमगे बलय एगोलो कल्पना करन्ने तमगे सुखवीरन सहित जीवित एगोलो कल्पना करन्ने तमम वटा इन्न कुडा चौर वलल्लके पवत्म पोदु जनताव गेन कल्पना करन नायकयो नेवेयि ए निसा अद अपि हमु वी तिबिन अभियोगी ए वगेम अपि हमु वी तिबिन वगकीम मे मुग्ध साहसिक पालकयंगेन मे रट मेरटे जनताव मुदवा गणीम सदा अत्नोलैकी वगकीम जाति जनबल वेगिय मेरटे पुरवेश्यं अति अभी वेडे रणिल विक्रम सिंह मे चंद कड़ा कप्पल करंडी विवस्ताव नीति उल्लंग विवस्ताव नीति मलट यटत्वी विवस्ता उल्लंघन करी रणिल विक्रम सिंह मे चंद कड़ा कप्पल करंडी अनपनत्वलतीन नीति वगंति वलट अनुवनेवे नीति वनपन उल्लंघने करिमि रणिल विक्रम सिंह मे चंद कडा कप्पल करन्न हदन्नि मेतिवर्ण कोमिसमट तीन बले उपयोग करगन नेवे मेतिवर्ण कोमिसम ए क्रियाकारित्वय कडा कप्पल करिमि एनिसा अपि अभिमुखो इन्नवा मे रटे प्रधान कडा कप्पल कारे एया तमयि रणिल विक्रम सिंह ऐयाट कड़ा कप्पल कारी वल्ट एंड वेला थी ओहुट किसी जन बलयक् ने ओहु जनाधिपति वेला मास अटकट आसन्न कालयक् गत वेमिन तिबे मे रत्नपुरी एविल्ला जनताव आमंत्रणे करला रटे तीन प्रश्न गेन कथा कराद बेहे ओहुट जनताव गावट एन्न बेहे रणिल विक्रमसिंह जनाधिपति वेला रत्नपुर दिशा के व्यापारिक प्रजाव कटे तीन प्रश्न कथा कराद बेह ओट जनता इन मेरटे मणि कर्मांत मुन गेटल पील पुद जनता साकराद नेह ओट जनता इन बेह रटे नायक किन्नो जनाधिपति तमंगण वितर कल्पना कर मिन्नो तमन तीन दुकाने तमंगे बले गने कल्पना करे मिन्ना या एक के ना गने हित मिन्ना रट पालने करने या टकेनवा एकाधिपति मतलब बागा रणिल विक्रम सिंह अनु जनाधिपति ने भी एकाधिपति या मत पमना बले तीर ने करना नायक के बड़ पत्ते लाते बिना दंगा पंगल करनु मैं प्रजातंत्र विरोधी विनाशकारी पालने टेरे हुए जातिक जन बल वेगिय मेरटे सीलु जनया इक मे पराधर पत्र रणिल विक्रम सिंह मे गठे गहन्नी प्रजातंत्रवादे तिबिन मूलिक नीतिन हर पद्धति ओक्कम विनाशित पत्कर मुखद रणिल गहपु अंतिम गठे जनाधिपति लेखम कार्यालयट मुद्रणालय अधिपति जनाधिपति लेखम कार्यालय मुदल मात्यंस लेखम कैंदेव मुद्रणालय अधिपति गंगा निधि की
සල්ලි දෙනකන් ඔයා ඡන්ද පත්‍රිකා ගහන්න එපා. බාණ්ඩගර ලේකම්ට කිව්වා ඔයා සල්ලි දෙන්න එපා කිව්වා. ඔච්චර. ගංගානි ලියන ගේට කිව්වා සල්ලි දෙනකන් ඡන්ද පත්‍රිකා ගහන්න එපා කියලා. බාණ්ඩගර ලේකම්ට කිව්වා සල්ලි දෙන්න එපා කියලා. මේ මොකද්ද? නීතියද? ප්‍රජාතන්ත්‍රවාදයද? විවස්ථාවද? ජනතාවගේ පරමාධිපත්‍යද? මේ කිසිවක් නෙවෙයි. මේ වෙවිලා චොප්පේ ස්ටයිල් වැඩ. ම පාතල නායකයන්ගේ වැඩ. බස් එක පාර දුවන්න නම් ගානක් දීපන්. පාතාල. උඹට පතල නිසපරදි තියාගෙන යන්න ඕන නම් ගානක් දීපන්. පාතාල. කොළඹ ව්‍යාපාරය කරන්න ඕන නම් ගානක් දීපන්. පාතාලේ. රනිල් වික්‍රමසිංහ ගංගානි ලියන ගේට කියනවා ඡන්ද පත්‍රිකා මුද්‍රණය කරන්න එපා. බාණ්ඩාගර ලේකම් සිරිවර්ධනට කියනවා සල්ලි දෙන්න එපා. ම පාතාල ඉස්රායිල් නෙවෙයිද? මේව කොහෙද ප්‍රජාතන්ත්‍රවාදී වෙන්නේ? මේව කොහෙද නේද ශිෂ්ට සම්පන්න රාජ්‍යක සිද්ධ වෙන්නේ? එනිසා රනිල් මේ වියරු මිනිසා රට විනාශයට පත් කරන වියරු සිනාවක් සහිත සිනහ වෙමි. මතකද? ඔබ දකින්න සාමාන්‍ය මිනිහෙකුට මේ අපරාධේ කරන්න බෑ. hina වෙවි. ඔහු පාර්ලිමේන්තුවේ මේ අපරාධේ කරන්නේ hina වෙවි. ඒ කියන්නේ මොකද්ද? රටකට ජනතාවට විනාශය කරන්න පුළුවන් hina වෙවි. ඒ කියන්නේ වියරු මනසක් සහිත මිනිසා. ඒ නිසා රනිල් වික්‍රමසිංහත් ඔහු වටා ඉන්න මේ චෞර වළල්ලු මේ රට මේ රටේ ජනතාවත් මුදවා ගැනීම වගකීම ජාතික ජන බලවේගයේ බාර ගන්නව රනිල් මතක තබා ගන්න. ඒක අපි හැප්පෙන්න ඕන. හැබැයි ඒ වගේම අපි දන්නවා එයාට ජන බලයක් නැහැ. එයා ඉන්නේ හුදකලා වෙච්ච පිට්ටනියක. හුදකලා වෙච්ච පිට්ටනියක ඉඳලා එයා කඩුවක් අතට අරගෙන ඇඟිල්ලෙන් කරකව කරකව ඉන්නවා. අපට කියනවා ඒ පිට්ටනියට එන්න කියලා. ගනු කඩුව එනු සටනට කියලා ඒ පාළු පිටියට එන්න කියනවා. යන්න ඕනද? යන්න ඕනද? අපි යන්න ලෑස්තිනේ. ජාතික ජන බලවේගයේ වැඩ කරන්නේ රනිල් වික්‍රමසිංහගේ පාළු පිට්ටනිය නෙවෙයි. ජාතික ජන බලවේගයේ වැඩ කරන්නේ කෝටි ගණනක් වන මේ රටේ ජනතාවත් එක්ක තමයි ජාතික ජන බලවේගයේ සංවාදයේ සාකච්ඡාව තියෙන්නේ. එයා පාළු පිට්ටනියක කඩුවක් කරකව කරකව අපිට කියනවා ගනු කඩුව එනු සටනට කියලා. අපි මේ පැත්ත දිහා බලන්නේවත් නැහැ. රනිල් වික්‍රමසිංහ අපි ඔයත් එක්ක අභිමුඛ වෙන්නේ කඩු අතට අරගෙන නෙවෙයි. කඩු නෙවෙයි ගල් කැටයක්වත් අතට අරගෙන නෙවෙයි. මතක තබා ගන්න. අපි ඔයත් එක්ක අභිමුඛ වෙන්නේ මේ රටේ ජනතාවගේ ජන බලය සමග තමයි අපි රනිල් වික්‍රමසිංහත් එක්ක අභිමුඛ වෙන්නේ. රනිල්ට ඕන නම් ඔය පාළු පිට්ටනිය මැද ඔය කඩුව කරකව කරකව ඉඳලා ටික දවසකින් බඩ කපා ගන්න පුළුවන්. ඔය කඩුවේ මතක තියාගන්න. අපි පිට්ටනියට ඉන්නේ නැහැ. ඇයි? මේ රට ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් ඇතිතරම් ලේ හදලා තියෙනවා. මේ රට ජනතාවගේ අයිතිවාසිකම් වෙනුවෙන් ඇතිතරම් ගැටුම් ඇති වෙලා තිබෙනවා. අපි කිසිසේත්ම විශ්වාස කරන්නේ නැහැ තවත් ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් කඳුළු ගංගා මේ රටේ ගලාගෙන යන්න ඕන කියලා. තවත් ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් ගැටුම් ඇති වෙන්න ඕන කියලා අපි කල්පනා කරන්නේ නැහැ. රනිල්ට ඕනේ පිටිය. හැබැයි රනිල් වික්‍රමසිංහේ කැඳවන පිටියට ජාතික ජන බලවේගය යන්නේ නැහැ. ජාතික ජන බලවේගයේ ඉන්නේ මේ ජනතාව සමග එකතු වෙලා ඒ වීරුව පරාද කරන පිටිය මතක තබා ගන්න. එඳ රනිල් රනිල් හිතනවා JR ගේ කොපිය කියලා. පව්. JR මේ රට පාලනය කරේ මීට අවුරුදු 40කට ඈත. ඒතර JR ට ඉස්සෙල්ලම් කරන්න පුළුවන්. එයාට හයෙන් පහක බලයක් තිබ්බා. විපක්ෂ දුර්වලලා තිබුණා. හරි. ජනතාව යම් ප්‍රමාණයක් JR ගේ පැත්තේ හිටියා. ඒ නිසා JR ට ඉස්සෙල්ලම කරන්න පුළුවන්. JR ගේ කොපිය රනිල් ජනතාව ගාවට එන්න බෑ. පාර්ලිමේන්තුවේ එකයි
හේන්ද රනිල්ට JR ගේ කාබන් කොපිය වෙන්න බෑ රනිල්ට පුළුවන්කම තිබෙන්නේ JR ගේ පඹය වෙන්න විතරයි හරි රනිල් ඉතන JR ගේ අවතාරය වෙන්න රනිල්ට කවදාවත් JR ගේ අවතාරය වෙන්න බෑ රනිල් ලැබිලා JR ගේ පඹය ඔය වෙලක හිටවලාදී ඕනම් පඹයක් JR කියලා පපුවේ ගහන්න පුළුවන් විතරයි හරි ඇයි අපි මේ ප්‍රශ්නේ ගන්න අපිට මේ රට ගොඩනගන්න ඕනේ නැද්ද කාට හරි මෙතන අත ඔසවලා කියන්න පුළුවන්ද අපේ රටේ මේ වෙලා තියෙන විපත්තිය පිළිබඳව නැත්නම් මේ රට ගමන් කරමින් තිබෙන මාර්ගය පිළිබඳව කාට හරි සතුටුද